Kalipod Production. මොනවා? ආවද? හරි හරි මං එන්නම් විනාඩි 10ක් දෙන්නම් දැන්. ඒ විතර සල්ලි දුන්නා. ඔයා මේ විතර සල්ලි දෙන්න. මං ඇවිල්ලා දෙන්න. මේ විදිහට කීය 800යි. ආ ඒ 800යි රූම් එකට 3000යි. හරි හරි මං ගාව 5000ක් තිබ්බා. ආ පොඩ්ඩක් ඉන්න මං ගන්නම්. ඔය කො 5000? අර ඔය පාන්දරම යන්නේ. අපි කාමරේ මං මොන ආයෙ මොකට මොකද යන්නේ? හරි හරි හොයාගන්න කියලා. මේ උදියා නෑ මං මේ බිමට. අනේ උදියා මොනවද හොයන්නේ කියන්කෝ? මගේ මේ රුපියල් 5000 තියෙනවා බං ඒක හොයන්න මං. 5000? ඔය පොඩ්ඩක් ඉන්න හොයමු හොයමු. මං පම්ප් එකක් දාන්න ඉන්න. පොඩ්ඩක් හිටපන් මං දෙන්නම් හොයන්න. ආ ඒ මරි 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 හරි මහන්සි බං. ඔය මොනවද බං හොයන්නේ? මගේ මේ 5000 නැති බං මං මේ ඒක මං හොයන්නේ. මම 5000ක් තිබ්බද ඔය ගාව? මේ අපි පොඩ්ඩක් සෙට් වෙන්න යන්න හැදුවා දෙකක් දෙන්න බැයිද? තාම මේ බලෙන් යන්න පිස්සු කෙලින් නැතුව මට මේ කෑල්ලත් ඒ රූම් යන්න 5000 හොයන්නේ මම. උන් මේ ඇවිල්ලා ආපහු ගන්නවා මගේ. හරි හරි උඹ හොයාගන්නකෝ. අයියා මං පොඩි වොෂ් එකක් දාන්න යන්න ටක් ගාලා සෙට් වෙමු ඈ. මං එන්නම් ටක් ගාලා පොඩි ඉන්න ඉතින්. මල්ලි බං පලයන් මල්ලි එන්න එන්න. කොහොමද බං? මේ චාමර අයියත් එක්ක ආවේ වැඩ එක්ක. අප්පෝ අඩියන් කොහෙට හරි ගිහිල්ලා මේ චාමත් එක්ක බෑ පම්ප් එකක් දාන්න මොන මගුලක්ද බං දැන් බං? හෝදන්න ඕන හෝදන්න ඕන මොන කරදරයක්ද බං? මොකෝ මූණ දෙක කරගෙන? තාම හම්බුන්නේ නෑ බං. මොකද්ද හම්බුනේ? 5000. මේක තාම හොයනවද? ඔව්. උඹට මතක නැද්ද අන්තිමට තියපු තැන? සල්ලි තියෙන්නේ වෙන කොහෙද ගියාම ඉතින්? බැංකුවේ. බැංකුවේ මේක. උඹේ සල්ලි කොහෙද තියෙන්නේ? මගේ පර්ස් එකේ මං තමයි පරිස්සම් කරලා තියාගෙන ඉන්නේ. මගේ පර්ස් එකේ තමයි තිබ්බේ. උඹ කියන්නේ අර පර්ස් එකේ තිබ්බ රුපියල් 5000 ගැන? ඔව් ඔව් ඉතින් නැත්තම් වෙන මොකද්ද? මං දන්නවා ඒක තියෙන තැන. කොහෙද? ඒ 5000න් හරියටම රුපියල් 4000ක් තියෙනවා බාර් එකේ. ඊට පස්සේ 800ක ඔත්තුවයි රිවිල් එක අයියා රුපියල් 300ක්ද කොහෙද ඉල්ලුවා. මං 100ක් දීලා ඉතුරු ටික පයින් ආවා. මේ 5000. එතකොට ඔය ඔක්කොම කරේ ඊයේ මගේ සල්ලි වලින්ද? ඔව්. ඉතින් උඹ බොරු කිව්වේ? උඹ බොරු කිව්වද නැද්ද මට? මං බොරු කිව්වට මං කිව්වේ නෑ එතකොට මගේ සල්ලි වලින් ගන්නේ කියලා. මං මට ඊයේ බොන්න කිසිම කැමැත්තක් තිබ්බේ නෑ. උඹ බොරු කිව්වා මං හිතුවා උඹටනේ බොන්න ඕන. මං ඉතින් එව්වා පර්ස් එක තිබ්බා 5000 කොලේ තිබ්බා අරගෙන ආවා. ඊට පස්සේ ඉතින් මං උඹේ 5000න් තමයි ගෙනාවේ. දැන් උඹ මගේ 5000න් ඒකත් අරන් ඇවිල්ලා උඹ මට ඒක නිකරොක්ක කිව්වෙත් නෑ. උඹ මේ බෝතලෙ තුන් කාලකුත් කෙළියේ. ආ ආ හොඳයි හිටපන්. මෙහෙම. නැගිටපන්. උඹ වාඩි වෙන්න එතන. මං කියන්නේ සීන් එක. දැන් මෙතන වැඩි හිටිය කවුද කියන්නකෝ? හරි උඹනේ. මං. උඹ මගේ කලන මිත්‍රයෙක් වගේනේ ඉන්නේ කාලේ. හරිද? මං කැමති නෑ මගේ කලන මිත්‍රෝ ඔය දහජරාව කටේ තියෙනවා. හරිද? ඒකේ මං උඹේ හොඳම කලන මිතුරා විදියට මොකද්ද කරේ? බෝතලේ ගොඩාක් බිව්වා. හරිද? හරි. අන්න කලන මිතුරෝ ඒ වගේ වැඩ තමයි උදව් කරන්නේ. උඹලා දහජරාව බීලා ඔය තරුණ ජීවිත නාස්ති කරගන්න එපා. හරිද? දැන් උඹට සල්ලි නැත්තම් අවුලක් නෑ. පස්සේ පඩි ගත්තාම 5000න් මොන හරි කරමු. දැන් ඉතින් ඔක 5000 අමතක කරපන් දැන්. 5000 අමතක කරන්නේ නෑ කෝ, ගෑණි රූම් එක ගාව. මං එනකන්. සොටා මාමා. පලයන් යන්න එළියට. අඩේ අඩේ අඩේ. ආ මේක තරම් පලයන්. අඩේ අඩේ අඩේ. ඔව් යන කිසිම තැනක තොර හොරක් වෙන්න එපා. කාලා කන්න ගියා. බේබද්දා. අඩේ යන තැනක කිසිම හොදක් වෙන්න එපා කියන්නේ. උඹ මාව දාලා යන්න අඩේ. මෙතන හිටියම තමයි මට හොදක් වෙන්නේ නැත්තේ. ආදරේ.